වෙල්කම් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලගේ Windows පරිගණකයේ තියෙන Windows 11ද ඔයාලගේ පරිගණකයේ slow වෙලාද එහෙම නැත්නම් දැන් ඔයාලගේ පරිගණකයේ OS එක ඔයාලට ලෙඩ වෙනවා හරි එහෙනම් ඒකට විසඳුමක් තියෙනවා ඔයාලා ඒවා ටික මග අරගන්න අලුතෙන් Windows ගහන්න ඉන්නවද ඔයාලගේ පරිගණකයට එහෙම කරන්න අවශ්‍ය නැහැ ඔයා Windows 11 නම් Windows 10 වලත් අපි මේක කතා කරා අද අපි කතා කරන්නේ Windows 11 වල ඔයාලගේ පරිගණකයට Windows 11 අලුතෙන් install කරන්නේ නැතුව ඔයාලගේ පරිගණකයේ Windows 11 reset කරගන්නේ කොහොමද කියලා ඒ කියන්නේ අපි ෆෝන් එකක් reset කරගන්නවා වගේ අපේ පරිගණකයක් දැන් reset කරගැනීමේ පහසුකම තියෙනවා Windows 10 සහ Windows 11 users ලට. හරි. වැඩි කතා නැතුව අපි දැන් අපේ පරිගණකයට ගිහිල්ලා බලමු කොහොමද මේ Windows 11 හරියටම reset කරගන්නේ කියලා. ඒ වගේම මේකෙදි නැති වෙන්නේ මොනවද? අපිට තියාගන්න ඕන වෙන්නේ මොනවද? අපි backup එකක් දාගන්න ඕනේ මොනවද? මේ හැමදේම අපි කතා කරමු. හරි. දැන් අපි මේ විදියට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ මුලින්ම ඔයාලගේ account දෙකක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලගේ පරිගණකයේ account දෙකක් තියෙනවා නම් උදාහරණයක් විදිහට අපි use කරනවානේ admin account එකයි අපි normal වැඩ කරන්න වෙනම account එකයි මේක ගැන හේතු මම කලින් වීඩියෝ වලින් කතා කරලා තියෙනවා හරි ඔයාලා මේ විදිහට normal account එක නම් දැන් ඉන්නේ ඔයාලට සිද්ධ වෙනවා මුලින්ම ඔයාලගේ admin account එකට මේ විදිහට log වෙන්න මම මේ විදිහට මගේ admin account එකට log වෙන්නම් හරි ඊට පස්සේ ඔයාලගේ admin account එකේ Wi-Fi එහෙම මනම් off කරගෙන flight mode දාගත්තා නම් ගොඩක්ම හොඳයි. ඔයාලා දැන් ඔයාලගේ admin account එකේ settings වලට යන්න. මම මේ විදිහට මගේ admin account එකේ settings වලට යනවා. settings වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. settings වලට ගියාම උඩම තියෙනවා system කියලා tab එකක්. මෙන්න මේ system කියන tab එක යටතේ පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් recovery කියලා option එකක්. ඒ recovery කියන option එකට අපි ගියාම ඒකේ පල්ලෙහායින් තියෙනවා reset this PC කියන option එක. ඔයාලා මෙන්න මේ reset this PC කියන එක තමයි දෙන්න ඕනේ. මේක දුන්නාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට මෙතන තියෙන්නේ choose an option කියලා keep my files සහ remove everything කියලා. keep my files එකෙන් වෙන්නේ ඔයාලගේ C drive එකේ තියෙන software එහෙම තියලා උඩින් reset එකක් වෙන එක. remove everything කියන එකෙන් වෙන්නේ සම්පූර්ණයෙන්ම අපේ පරිගණකයේ C disk එකේ තියෙන සියලුම දේවල් ඉවත් වෙලා අර අපි අලුතෙන් Windows ගහනවා වගේ අපේ Windows disk එක එහෙම නැත්නම් C disk එක format වෙලා අලුතෙන් Windows install වෙන එක. මෙතනදී මේ C disk එකේ තියෙන සියලුම දේවල් කියලා කිව්වහම ඔයාලගේ මේ my computer ගිහිල්ලා අපි එනවානේ මෙන්න මේ වගේ තැනකට. මෙතන උඩින්ම තියෙනවා folder 6ක්. desktop, document, downloads, music, pictures, videos මෙන්න මේ ටික ඇතුළුව මෙන්න මේ local disk C කියන එකේ තියෙන සියලුම data තමයි මේකෙදි නැති වෙන්නේ. අනිත් disk දෙකට කිසිම විදියකින් හානියක් වෙන්නේ නැහැ මේකෙදි. මේ account දෙකේම එහෙම නැත්නම් ඔයාලා මේක account කිහිපයක් create කරගෙන ඉන්නවා නම් මම අර මුලින් කිව්වේ admin එකයි normal එකයි මෙන්න මේ හැම account එකකම මෙන්න මේ මම කිව්ව folder 6ට අදාළ සියලුම data නැති වෙනවා. ඒකින්ද ඔයාලා මේ reset එකට යන්න කලින් backup එකක් දාගන්නවා නම් අන්නේ folder 6 ගැන සහ C disk එක ගැන සැලකිලිමත් වෙලා මෙන්න මේ backup ක්‍රියාවලිය කරගන්න format එකට කලින් එහෙම නැත්නම් reset කරන්න කලින් හරි ඒ ගැන ඔයාලා සැලකිලිමත් වෙලා මෙන්න මේ reset කියන එකට යන්න මම මෙතනින් remove everything කියන එක දෙන්නම් ඊට පස්සේ අපි එනවා මෙන්න මේ වගේ තැනකට මෙතනින් ඔයාලා next කියන එක දෙන්න ඕනේ ඔයාලා මේ reset ක්‍රියාවලියට යද්දි අනිවාර්යයෙන්ම ඔයාලගේ පරිගණකය charge එකට ගහලා වැඩ පටන් ගන්න. එහෙම නැති වුණොත් මේ සමහර තැන් වලින් අපිට ඉස්සරහට යන්න බැරි වෙනවා. මොකද charge එකට ගහලා තිබ්බොත් විතරයි අපිට ඒ තැන් වලින් ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. හරි දැන් මම මෙතනොත් next කියන එක දෙන්නම්. ඒක next කියන එක දුන්නාම අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනින් ඔයාලා මෙන්න මේ reset කියන එක දෙන්න. මෙතන උඩින්ම තියෙනවා මේ resetting wheel එක. කියන්නේ reset වෙද්දී pay all personal files and user account delete වෙනවා වගේම settings සියල්ලම delete වෙනවා. ඒ වගේම all apps and programs delete වෙනවා. ඊට පස්සේ reinstall වෙන අපේ Windows අපේ පරිගණකේ. එහෙම නැත්නම් අපේ C disk එක තුල. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ reset එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මෙතනින් දෙමු මේ reset කියන option එක. reset කියන option එක දුන්නාම මෙන්න මේ විදිහට අපේ පරිගණකයේ reset වෙන්න පටන් ගන්නවා. මේ reset ක්‍රියාවලිය අතරතුර ඔයාලගේ පරිගණකයේ කිහිප වතාවක් restart වෙයි. ඔයාලා මේ power button එක
ඒ වගේ දේවල් ඔබන්න යන්න එපා. ඒ වගේම අනිවාර්යෙන් ඔයාලගේ පරිගණකය charge එකට ගහලා මේ වැඩේ කරන්න. එහෙම නැත්නම් ඔයාලා PC එකක් කරනවා නම් ඔයාලගේ පරිගණකයේ කරන්ට් එකට ගහලා අනිවාර්යයෙන්ම UPS එකක් use කරලා මේ වැඩේට අත ගන්න. මොකද බැරි වෙලාවත් ඔයාලා මේ reset ක්‍රියාවලිය අතරතුර ඔයාලගේ ගෙදර කරන්ට් එක ගියොත් මෙන්න මේකෙන් ඔයාලට ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. හරි, මේ විදිහට මගේ resetting this PC කියලා 100% යනකම්ම මේක යනවා. දෙකන් ඔයාලා පරිගණකයට කිසිම දෙයක් කරන්න එපා. මේක 100% යනකම්ම. මේකට ගත වෙන කාලය ඔයාලගේ පරිගණකයේ performance මත තමයි තීරණය වෙන්නේ. හරි, ඒක නම් මගේ 100% ගිහිල්ලා ඉවරයි. ඊට පස්සේ මේ විදිහට preparing කියලා ඉල්ල මෙන්න මේ වගේ නිල් පාට තිරයක ඔයාලගේ පරිගණකය ආයෙත් 100%යි. මෙතනින් එන්නේ අපේ installation එක තමයි. ඔයාලා පේනවා installing කියලා අර 100% percentage එක යන්නේ. ඒ අතර ඔයාලට පේනවා ඇති මම අර කලින් කිව්ව කාරණය please keep your computer on and plugged in කියලා. ඒ කියන්නේ අපේ පරිගණකේ on කරලා charge එකට ගහලා plug එකට ගහලා තියාගන්න කියන එක. හරි, installation එක 100%ම ගියාම මෙන්න මේ විදිහට අපේ Windows 11 setup කරගන්න ආකාරයට අපිට මෙන්න මේක open වෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මුලින් මෙන්න මේ වගේ තැන ඔයාලා මෙතනින් limited state කියලා years කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනුත් ඔයාලා US කියන එක දීලා years කියන එක දෙන්න. ඊට පස්සේ මේවා නම් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. keyboard layout ඔයාලා මේක skip කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ගෙදර wifi connection එකක් තියෙනවා නම් මෙන්න මේ වගේ තැනක් මෙතනින් පෙන්නයි. මම නම් මේවා connect කරගන්න යන්නේ නැහැ. මොකද එහෙම වුණොත් මේ ක්‍රියාවලිය දිගින් දිගටම යනවා. අර account දාන ඒවා නම් මම මේ දේවල් ඒවා අපිට පස්සේ කරගන්න පුළුවන්. අපි මුලින්ම පරිගණකයේ setup කරගෙන ඉවර කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පල්ලෙහාගෙන් දෙන්න I don't have internet කියලා. ඊට පස්සේ ඔයාලා ඉන්නේ ආයෙත් මෙන්න මේ වගේ තැනකට බලන්න ඔයාලා කොච්චරවත් බලන්නේ අපිව ඉන්ටර්නෙට් එකත් එක්ක කනෙක්ට් කරගෙන මේ setup ක්‍රියාවලියේදීම එයාලගේ වැඩ කටයුතු ටික කරගන්න තමයි. හරි. ඊට පස්සේ ඔයාලා මෙතනින් දෙන්න continue with limited setup කියලා. ඊට පස්සේ ඔයාලා මේකට accept කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලගේ account එකට නමක් දෙන්න එයි. මම මෙතනින් නම විදිහට දෙන්නම් admin කියලා. මොකද මේක මගේ admin account එකනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලගේ account එකට password එකක් create කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ security question කියලා. මම ඒවට මෙන්න මේ විදිහට මේ වගේ ප්‍රශ්න තුනක් තෝරගෙන උත්තර ටිකක් දෙන්නම්. ඔයාලා එක ප්‍රශ්නයක් තෝරගෙන ඒකට උත්තරය දීලා next කියන එක දෙන්න. එතකොට තමයි අපිට ඊළඟ ප්‍රශ්නෙට උත්තර දෙන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට ඔයාලා ප්‍රශ්න තුනටම උත්තර දීලා එන්න මේ වගේ තැනකට මෙතනින් ඔයාලට පුළුවන් මේ next කියන එක යටතේ යන්න. ඔයාලට අවශ්‍ය නැති ටික තියෙනවා නම් මෙතනින් off කරගන්න. මම නම් මෙතනින් මේ location කියන ටික එක off කරගෙන තමයි ඉස්සරහට යන්නේ. හරි, මේ විදිහට next කියන එක දුන්නාම මෙන්න මේ විදිහට අපේ පරිගණකයේ අලුත්ම account එක open වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේකට ගත වෙන කාලය ඔයාලගේ පරිගණකයේ performance අනුව තමයි තීරණය වෙන්නේ. මේ විදිහට විවිධ tab කිහිපයක් ගිහිල්ලා අපිට අපේ පරිගණකයේ මෙන්න මේ විදිහට open කරගන්න පුළුවන්. අපිට අපේ account එක මෙන්න මේ විදිහට open කරගන්න පුළුවන් වෙනවා අලුත්ම Windows 11 user account එක. මේක reset වුණ ගමන්ම ඔයාලගේ පරිගණකයේ brightness අඩු වැඩි නොවෙන්න පුළුවන්. ඒ වගේම volume අඩු වැඩි නොවෙන්න පුළුවන්. මේ වගේ පොඩි ගැටලු තියෙන්න පුළුවන්. ඒවා අනිවාර්යයෙන්ම හරියනවා අපි මේ Windows 11 update කරාම. හරි, දැන් අපි කොහොමද මේක update කරගන්නේ? ඔයාලට පුළුවන් ආයෙ settings වලට ගිහිල්ලා පල්ලෙහාම තියෙනවා Windows update කියන tab එක. ඒකට ගිහිල්ලා ඔයාලා මේ check for updates කියන එක දෙන්න. ඒ වගේම මෙතන මේ advanced option යටතට ගිහිල්ලා optional updates කියලා මෙතන option එකක් තියෙනවා. මෙන්න මේකෙත් ඇති සමහර විට update ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතනින් ගිහිල්ලා ඒකේ තියෙන ඒකේ update තිබ්බොත් අන්න ඒ update ටිකක් තෝරලා දීලා download updates කියලා හෝ get update කියලා හෝ get updates කියලා හෝ option එකක් ඇති. අන්න ඒක දෙන්න. එතකොට ඔයාලට ඒ ටිකත් update කරගන්න පුළුවන් සාර්ථකව ඔයාලගේ පරිගණකයට. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව ඔයාලගේ පරිගණකයට Windows 11 reset කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලට තේරෙන්නේ නැති අලුතෙන් Windows 11 install කරාම වගේම තමයි එහෙම නැත්නම් අර අලුතෙන් Windows 11 setup කරගන්නවා වගේම තමයි අපිට මේක reset ක්‍රියාවලියෙන් පස්සේ
අලුත්ම ෆයිල් ගණකයක් වගේ තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බෑකප් කරන්න ඕන වල බෑකප් කරගෙන ඔයාලා මෙන්න මේ ක්‍රියාවලිය සාර්ථකව කරගන්න Windows ගහන්න ඕනේ නැහැ. අද ඉඳන් ඔයාලගේ පරිගණකයට Windows 11 රීසෙට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. වීඩියෝ ගානට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට යපෙත තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.